දැන් මේකෙදී අපි tan තියෙන හින්දා අපි බොහෝ දුරට ආදේශ කරනවා. මොකද මට පේන පැල් මට පේන නිසා මම ආදේශ කරනවා x සමාන tan θ. ඒතර මට ලැබෙන්නේ මම මේක අවකලනයක් කරලාම ගන්නවා sec වර්ගය θ. මේ කියන්නේ එක ධන θ. එනිසා අපිට කෙලින්ම dx බෙදීම dθ ලියා ගන්න පුළුවන් එක ධන x වර්ගය කියලා. හරි අවුලක් නැහැ. දැන් ආදේශ කරනවා. y සමානයි tan inverse තුනයි tan θ රින tan ඝනය θ බෙදීම එක රින තුනයි tan වර්ග θ. දැන් අපිට පේනවා දැක්කහම මේකෙදි අපි දන්නවා tan 3යි θ සමානයි 3යි tan θ රින tan ඝනය θ බෙදීම එක රින 3යි tan වර්ග θ. එනිසා ඒකම තියෙනවා මෙතන. එනිසා අපි කෙලින්ම ආදේශ කරමු y සමානයි tan inverse tan 3යි θ. හන්න උත්තරේ. ඒ කියන්නේ y සමාන 3යි θ. ඒ කියන්නේ dy බෙදීම dθ සමාන 3යි. දැන් අපි දන්නවා එහෙනම් dy බෙදීම dx නෙවුන එක සමානයි dy බෙදීම dθ වාරයක් dθ බෙදීම dx කියලා. මේකට කියනවා දාම නීතිය කියලා. එතකොට අපේ dy බෙදීම dx ලැබෙනවා. dy බෙදීම dθ 3යි. dθ බෙදීම dx කියන්නේ dx බෙදීම dθ වල මෙතන dx බෙදීම dθ මෙතන තියෙනවා. ඒකේ අනිත් පැත්ත හදවපුවම නේද? අපිට ලියන්න පුළුවන් එක ධන x වර්ගය. මෙන්න උත්තරේ එනවා 3 බෙදීම එක ධන x වර්ගය. මේක තමයි වෙනි ගාන. ඊළඟ එකට යමු. y සමානයි cos inverse එක රින x වර්ගයට එක ධන x වර්ගය. x බිඳුව වෙන්න පුළුවන්. ඊට වඩා අඩු එකක් වෙන්න පුළුවන්. මේකෙදිත් අපි බලමු x සමාන tan θ ආදේශය. ඉතින් එතකොට අපිට dx බෙදීම dθ අර වගේම sec වර්ග θ එක ධන tan වර්ග θ dx බෙදීම dθ කියන්නේ එක ධන x වර්ග. දැන් ආදේශය කරමු අපි y සමානයි cos inverse එක රින tan වර්ග θ යට එක ධන tan වර්ග θ. දැන් අපි එක දෙයක් දන්නවා. මොකක්ද? cos 2යි θ ලියන්න පුළුවන් කියලා. එක රින tan වර්ග θ එක ධන tan වර්ග. මේ තමයි අර tan θ පද වලින් cos 2යි θ ලියන හැටි. ඒ නිසා දැන් එකපාරටම උත්තරේ එනවා අපිට y සමානයි cos inverse නිසා y සමානයි 2යි θ. දැන් dy බෙදීම dθ 2යි. එහෙනම් dy බෙදීම dx
dy බෙදීම d theta වාරයක් d theta බෙදීම dx. උත්තරේ එනවා මෙන්න ඉහත එක වගේම 2 බෙදීම 1 ධන x වර්ගය කිය. මේ තමයි මේකේ අවකලනය. මෙන්න ඒක. y සමානයි sin inverse 1 රින x වර්ගයට 1 ධන x වර්ගය. ඉහත විදිහම ආදේශය ගමු x සමාන tan theta. ඉතින් අර වගේම dx බෙදීම d theta නේද? sec වර්ගය theta ධන tan වර්ගය theta නිසා dx බෙදීම d theta කියන්නේ 1 ධන x වර්ගය. sin inverse අන්න 1 රින tan වර්ග theta යට නමුත් cos2 theta කියන්නේ 1 රින tan වර්ග theta යට 1 ධන tan වර්ග theta. දැන් ඒක අපි මේකට ආදේශ කරමු. sin inverse cos 2 theta. දැන් මේකේ sin inverse අර cos inverse එක ඉවත් කරා වගේ ඉවත් කරන්න බැරි වෙනවා. එතකොට අපිට මේක ලියා ගන්න වෙනවා. sin 90 රින 2 theta කියලා. එතකොට එනවා අපිට y සමානයි 90 රින 2 theta. dy බෙදීම d theta කියන්නේ එතකොට රින 2. ඒ නිසා මෙතනදී ලැබෙනවා dy බෙදීම dx dy බෙදීම d theta වාරයක් d theta බෙදීම dx. මේ වෙලාවේදී උත්තරේ අපිට ලැබෙන උත්තරේ රින 2 බෙදීම ධන x වර්ගයක. මේක තමයි ඒකට උත්තරේ. මේ වගේ y සමාන sin inverse 2x වාරයක් 1 රින x වර්ගය. දැන් මේ වගේ වෙලාවට මොකද කරන්නේ? ලේසි. මෙතනදී ආදේශ කරගන්නවා අපි ලේසියෙන්ම මෙහෙම x සමානයි sin theta ගත්තොත් ලේසි නිසා sin theta. එතකොට dx බෙදීම d theta cos theta. cos theta කියන්නේ 1 රින sin වර්ග theta ගේ වර්ගමූල වර්ගමූල 1 රින x වර්ගය. එතකොට දැන් ආදේශ කරනවා. දෙකයි sin theta 1 රින sin වර්ග theta. ලේසි දැන්. එකරින sin වර්ග theta කියන්නේ cos වර්ග theta එළියට එනවා cos theta කියලා. එතකොට දෙකයි sin theta cos theta කියන්නේ sin 2යි. y සමානයි 2යි. dy බෙදීම d theta එනිසා dy බෙදීම dx dy බෙදීම d theta වාරයක් d theta බෙදීම dx කියලා ගන්නවා. එතන මොකද
හරියටම හරි උත්තරය කියන්නේ 2 යට වර්ගමූල 1 ඍණ x වර්ග. ඒ තමයි dy බෙදීම dx. ඔන්න අපි ඒ ගානත් හදාගත්තා. y සමානයි sec වර්ගය 1 බෙදීම 2x වර්ගය ඍණ 1. අපි ආදේශය ගමු x සමාන cos theta ඍණ sin theta. right. ඊට පස්සේ මේක හදා ගන්න පුළුවන් ඍණ 1 ඇතුලෙන් එළියෙන් තියලා 1 ඍණ cos වර්ගය. ඒ කියන්නේ ඍණ වර්ගමූල 1 ඍණ x වර්ග. දැන් ආදේශය y සමානයි sec වර්ගය 1ට ඩින්ඩින් 2යි cos වර්ගය θ ඍණ 1යි. අපි දන්නවා 2යි cos වර්ගය θ ඍණ 1යි කියන්නේ cos 2යි θ කියලා. අපි ලියනවා y සමානයි sec වර්ග 1ට cos 2යි θ. sec වර්ග නෙවෙයි ඒක. මුල ඉඳන්ම හදාගන්න ඕනේ ඒක. sec වර්ග නෙවෙයි ගාන. ඒක කතා කරේ sec inverse නේ. ඒතර sec inverse හරි sec inverse එතකොට මෙතන cos theta ආදේශ ගන්නවා. හරි. එතකොට sec inverse sec 2යි theta. ඒ කියන්නේ 2යි theta. dy බෙදීම d theta කියන්නේ 2යි. එනිසා dy බෙදීම dx සමානයි dy බෙදීම d theta වාරයක් d theta බෙදීම dx. දෙවාරයක් ඍණ 1ට 1 ඍණ x වර්ග. ඒතර උත්තරේ ඍණ 2 බෙදීම 1 ඍණ x වර්ගයේ වර්ගමූල. ඔක තමයි අවකලනය.